හරින් පන්දු මැතිතුමාට අධික රාජකාරී රාජ්‍යමතිවර වසයෙන් මේ වට සභාගෙනම අමත කරන්න මට තින් ඉඩ ලැබෙන හැම්බෙලාෑම මම ඒ සඳහා සහභාගෙනවා. එදදාස් නමසය හැත්තෑ තුනේද අනුමත කරගත්ත ක්‍රීඩා පනතම අද ක්‍රියාත්මකෙන්. මේ කාර්යාලය ජනමාධ්‍යවිදිට විවර ඇමතිවරයගෙන් පප්ටු කොටම් එකන උඩේදල පල්ලහට යනවාද පල්ලෙහහින්දලා උඩටනවාද කියෙන සංකල්පය අපි ඇතිකරගන්න ක්‍රීඩා ආර්ථික ගොන්නගේම සඳහා අවශ්‍ය වැඩ පිරිවල ලංකාවේ ක්‍රියාත්මකර නෑගන කතා මගේ හැගේ එක නාම රජ පක්ෂ ඇත්තුමා ආරම්භ කරපු බොහෝ දේවල් ආරම්භ කරනට නොයික් ධාර විවේචනය ලක්වුණ එක වෙලාවග එකන්න අපි එතන්න ගිහිල්ල නෑ ඕෝන දිසානායකත් හරින් පාන්දුත් ජනතාවගේ විවේචනය ලක්කෙනවා ඒකවට අපිට ගල් ගහන්න බලන්න අපි ඉන්න ක්‍රීඩාවේ අලුත් ත්‍රවයක්නම් අපි නිර්මාණය කරනවා මයි ඒ ගැන සකයක් තියාගන්න එපා. ක්‍රීඩා මාත්‍යන්සි නොද ටීමයක් අධ්‍යක්ෂ ජනරල්වරයා ලේකම් තරන කටිතු අමාත්‍යන්සේ ලේකම්තුමා ප්‍රමුඛ කාර්ය මණ්ඩල පළපුරුදු කාර්ය මණ්ඩලය ඇති මං හිතන විදිර පහුගේ කාලෙදී යම්යම් අඩුපාඩු සිද්ධ වෙලා තිබුණා. දැන් අපේ සියලු අඩුපාඩු අපි අකමකා දාලා දැන් අලුත් ගමනක් යන ක්‍රීඩා මාත්‍යන්සයක් වශයෙන් රටට අපේ රටේ ක්‍රීඩාව දියුණු කරන්න ජයග්‍රහණ ලබන ක්‍රීඩාවන් ්‍රියාත්ම කරන්න පෞද්ජික ජයග්‍රහණ කණ්ඩයම් ජයග්‍රහණ සඳහා අපි අද ක්‍රීඩා මාත්‍යන්සේ ක්‍රියාත්ම කළ මේ රටේම ක්‍රීඩාවට අලුත් යුගයක් නිර්මාණය කරන්නත් අපට ලේසිය පාසුවක් වෙලා තිබෙනවා. විශේෂයෙන් ජනාපතිතුමාගේ ශ්‍රී ලංකා ක්‍රිකට් සංවර්ධනය සඳහා පාසල් ක්‍රිකට් සංවර්ධන සඳහා ලබාදුන්න මුදල් ඒවාගේම ක්‍රිකට් පාපන්දු හැම සම්මේලනයක් එක්කම මම මේ ක්‍රීඩා මාත්‍යන් සිඳගෙන සාකච්ඡා කරනවා. අපිට ගැටලු ප්‍රශ්න සමග සාකච්ඡාකට අපට පුළුවන් වෙලා තියෙන එකස මං පැහැදිලුව කියනවා මින් ඉස්සරට අර්බුදකින් තොරව මේ රටේ ක්‍රීඩා විදිරයට ගෙනයන්න ඒ වගකීම දරනවා කියනක ත පැදු මිලයි ප්‍රකාශ හරිින් පන්දු මැත්තුමාගේ කාරිබාරය ක්‍රීඩමතිවර වසේ එතුමට ඒ සහයෝග මට ලබාදනවා. ඔ ජනතාව අතරට යන්නේ ද මම ක්‍රීඩා විශේෂෙන් මම හිටපු සමුෘද්ධී දිල්දුකම් පැටු දෙක මේ නියෝජ්ජමතිවරයා. ඒවගේම මම කටයුතු කලා ප්‍රවාහන නියෝජ්ජමතිවරය වසේ. එතකොට මම කටයුතු කලා නාගරික සංවර්ධන නියෝජ්ජමතිවරය වසින් වර්තමාන අගමැත්තුමත් එක්ක වගේම ජේරාජ් පරන්ත පුල්ලේ අමතුමත්තක මහමාර්ග ති ම ජල සම්පාද නියෝජ්‍යමතිවරසේ මුළු මාත දිස්ත්‍රික්කයටම ජල සම්පාදනය සඳහා පවුල් ලක්ෂගානකට ජලය ලබාදීම සඳහා මම අවශ්‍ය කටයුතු කරලා දෙනති මම ඒ ඉන්න ඉන්න තැන්වලි දලා මම මගේ වගේ මිෂ් කලදන අදත් ක්‍රීඩායමතිවරය වසයෙන් කටයුතු කළත් මගේ විෂය පතය ක්‍රීඩාව සම්බන්ධයෙන් තරුණ කටයුතු වනත් මම පාතලේ දිස්ත්‍රික්කේ වගේ මිෂ් කරන්න රටේ මගේ වගේ මිස්සකන මං කිසිලාගේ පැකිලෙන්නේ නෑ එකට එක උදාහරණ ඇතමයි එක්ස්පෝ මාතලේ වැඩ පිළිවෙල එක්ස්පෝ මාතලේ වැඩ පිළිවට අද මුළු රටම අපි සම්බන්ධ කරන තිනවා මේ රටේ සුළු අපනයන බෝග පනයනය කිරීමද කටයුත්තද කාර්යභාරයේද මාතලේ පමණක් නෙමේ ඒ සඳහා අවශේෂ දිස්ත්‍රික්ක මේරටේ දිස්ත්‍රික්ක විසිපහ විශේෂය දැන් මේ අවස්ථාව මෙතනින්වා ගාල්ල දිස්ත්‍රික්කය ගාල්ල දිස්ත්‍රික්කේ නිෂ්පාදනනවා සුළු අපනන බෝග කුරුඳු ගම්මිරිස් වගේ දේවල් ඒවගේම සුළු අපනන බෝග අපි ඒවත් ගාල්ල දිස්ත්‍රික්කයත් සමගත් අපි ඒ ගණදුන කරන්න අවශ්‍ය වැඩපිළිවෙල සකස් කරලා තියෙනවා මේ සඳහා රාජ්‍ය යාන්ත්‍රණය සකස් කිරීමේ වගකීමත් මේ වෙනකොට ක්‍රියාත්මක කරමින් පවතිනවා. එතකොට කොතන හිටියත් මේ රටේ පාර්ලිමේන්තු මන්ත්‍රීකමේ හිටියත් රෝහණ දිසානායක එතනදා වැඩ කරනවා කියන එක තමයි මම මේලා ප්‍රකාශ කරන්න ඕනේ. ඒක මාතලේ දිස්ත්‍රික්කයේ ජනතාව ඉතාම හොඳින් අවබෝධ කරගෙන තියෙනවා කියන එකත් මේලා මතක් කරන්න ඕනේ. පැහැදිලිවම ක්‍රීඩාව කියන ප්‍රමුඛද ක්‍රීඩාවත් එක්ක ජීවත් වුණ කෙනෙක් වශයෙන් තමයි මම කතා කරන්නේ. එතකොට මේ රටේ ඈත දුෂ්කර ගම්මානවලින් එන ක්‍රීඩක ක්‍රීඩිකාවන්ගේ ප්‍රශ්න අපි තේරුම් අරගන්න ඕනේ. ඒ වගේම ජාත්‍යන්තරයට යන ක්‍රීඩාවත් එක්ක ඒ ප්‍රශ්න අපි තේරුම් ගන්න ඕනේ. ක්‍රීඩාව අපිට තියෙන බාධක මොනවද? කම්කටොළු මොනවද? අවස්ථාවන් මොනවද? අපි කොහොමද ඉස්සරහට ක්‍රීඩාව ජයග්‍රහණය කරන්නේ? විශේෂයෙන් ක්‍රිකට් පමණක් නෙමෙයි ක්‍රිකට් අපේ රටේ ජීවිතය බදුයි සම්බන්ධ වෙලා තිනවා. හැම ජීවිතයක් එක්කම ක්‍රිකට් සම්බන්ධ වෙලා තිනවා. හැබැයි ක්‍රිකට් පමණක් නෙමෙයි අපි දැල්පන්දු ගත්තත්, පාපන්දු ගත්තත්, වොලිබෝල් අත්පන්දු ගත්තත් මේ හැම ක්‍රීඩාවක්ම අපේ ජීවිතේට බද්ධ කර ගැනීම සඳහා ජයග්‍රහණ ලබා ගත යුතුයි. අත්පන්දු ක්‍රීඩාවෙන් අපි ජයග්‍රහණ ලබා ගන්නවා. දැල්පන්දු ක්‍රීඩාවෙන් අපේ ක්‍රීඩිකාවෝ විශේෂ වූ ජයග්‍රහණ ලබා ගන්නවා. ඉතින් ඔවුන්ට අවශ්‍ය මාර්ගය විවෘත කළ දීම අපේ වගකීමක්. අද ක්‍රීඩා මාත්‍යංශය ඒ සඳහා ක්‍රියාත්මක වෙලා තියෙනවා කියනක පැහැදිලිව ප්‍රකාශ කරන්න ඕන. ඔබ නැහැ කියන නාලිකාව වෙනත් මාර්ගවලින් අපි ක්‍රීඩාව දිනු කිරීම සඳහා අපි දැන් වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී ක්‍රීඩා ලොතරැයියක්. ලොතරැයියක් තුලින් ක්‍රීඩාවට අවශ්‍ය අරමුදල් මොකද ක්‍රීඩාවත් එක්ක කවුරු ක්‍රීඩාව සංවිධානය කරත් ඒ සඳහා විශාල මුදලක් වැය වෙනවා. ඒතර වැය වෙන මුදල අපි සපයා දීමේ අපිට හැකියාවක් තියෙන්න ඕනේ. විශේෂයෙන් ශ්‍රී ලංකාව අපේ රටේ අපේ වර්තමාන තත්ත්වය අනුව ආර්ථිකයේ යම් ආකාරයක ගැටලු සහගත තත්ත්වයක් තියෙනවා. ඒ නිසා ඒක ක්‍රීඩාවට බලපා එනිසා අපි දැන් උත්සාහ කරනවා විශේෂයෙන් ක්‍රීඩාව අපිට පුළුවන් හැකි වෙලාවට ක්‍රීඩා කරන විශේෂයෙන් දැන් මාතලේ නගරේ අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී රාත්‍රී ක්‍රීඩා තරඟ ක්‍රිකට් හොකී කාර්නිවල්
පාපන්දු කාණිවල් ක්‍රිකට් කාණිවල් මේ ආදි වශයෙන් ක්‍රීඩාව වෙන වෙන කැටගරි වලට පත් කළා අපි ක්‍රීඩාව දියුණු කිරීම සඳහා කාණිවල් තුලින් ඒ සඳහා දියුණු මම හිතන්නේ නාමල් රාජපක්ෂ මැතිතුමා ඒ සඳහා විශේෂ උත්සාහයක් ගත්තා රට වටේ ඉතින් ඒ ක්‍රීඩා සංකල්පය අදත් අපේ රටේ ක්‍රියාත්මක කරන්න අපි අවශ්‍ය කටයුතු කරනවා කිසිම ගැටලුවක් නැහැ මේ රටේ අපිට අවශ්‍ය පදක්කම්ද ඒ පදක්කම් ජයග්‍රහණය කිරීම තනි පදක්කම් කේවල පදක්කම් වගේම කණ්ඩායම් ජයග්‍රහණ ලබා ගැනීම සඳහා විශේෂයෙන් අපි කල්පනා කරනවා ක්‍රිකට් වලින් අපි කණ්ඩායම් වශයෙන් ජයග්‍රහණය කළා අපිට නෙට් බෝල් වලින් අපි බොහොම හොඳ ස්ථානයක ඉන්නවා පහුගිය යුගයේදී සිංගප්පූරුව පවා මට මතකයි පරාජය කරා හැබැයි අද අපි ඊට වඩා බොහොම ඉස්සරහට අවිල්ල තියෙනවා ඉතින් මම හිතන්නේ ඔවුන්ට අවශ්‍ය තරඟාවලිය අපි ලබා දෙන්න ඔවුන් ඒ සඳහා සහභාගී කරවන්න ඕනේ ඒ වගේම පාපන් අපි ඊටපු සංචාරක දකුණු පළාතේ අපි සංචාරක ක්‍රීඩා සංකල්පයක් මේ රටේ ක්‍රියාත්මක රට වටේම මුහුදක් තියෙනවා. ඒතර ඩයිවිං වගේ දේවල්. ඒ වගේම ගිලුණු නැව් රාසියක් තියෙනවා. ඒකත් ක්‍රීඩාවට සම්බන්ධයි. ඉතින් ක්‍රීඩා සංචාරක ඒ වැඩ පිළිවෙලකුත් අපි ක්‍රියාත්මක කරන්න අපි අවශ්‍ය රට වටේ මුහුදක් තියෙනකොට අපිට ඒ තුලින් අපිට පිහිනුම් ක්‍රීඩාව අපිට ක්‍රියාත්මක කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ සඳහා කටයුතු කිරීම තමයි වැදගත් වෙන්නේ. මේ සඳහා සංකල්ප. ඔබ කිව්වාගේ නාලිකාවක් අපේ නාලිකා මම ඒකට මම ස්තුතිවන්ත වෙන්න ඕනේ. මේ රටේ ශ්‍රව්‍ය දෘශ්‍ය මාධ්‍ය මුද්‍රිත මාධ්‍ය අපිට විශාල සහයෝගයක් ලබා දෙනවා. විශේෂයෙන් ක්‍රීඩාවට රාජ්‍ය මාධ්‍ය එවගේම පෞද්ගලික මාධ්‍ය, එවගේම මුද්‍රිත මාධ්‍ය, ගුවන් විදුලි මාධ්‍ය, ශ්‍රව්‍ය දෘශ්‍ය මාධ්‍ය කොමේ ඔක්කොම අහු වෙනවා. ඒ අය, එවගේම ක්‍රීඩා පත්තරේ වගේ දේවල් අපිට විශාල හයියක් ලබා දෙනවා. මේ රටේ ක්‍රීඩාව මෙතෙක් යම් ආකාරයක දිනුනා නම් මෙතෙක් ලබා දුන්නේ මාධ්‍ය සහයෝගය ඉතාම වැදගත් වෙනවා. ඉතින් මම හිතනවා මාධ්‍ය ක්‍රීඩාවට අපිට මේ රටේ අපේ තත්ත්වයන් නැතුව නාලිකාවක් ආරම්භ කරන්න බැරුණත් ඉදිරියේදී ඒ සඳහා වූ නොයෙක් ක්‍රමවේදයන් ඔස්සේ අපිට ක්‍රියාත්මක කරන විශේෂයෙන් තුරුණු ශක්ති වැඩසටහන තරුණයින් සඳහා වූ ඒ තුරුණු ශක්ති වැඩසටහන අද රියැලිටි ෂෝ වල මම හිතන්නේ පෞද්ගලික මාධ්‍ය බොහෝ දුරට ඒ අය ඒක ටච් කරලා දිනවා අරගෙන දිනවා ඒ අය. ඉතින් මම හිතන්නේ ඒක තමයි වියුත්. ක්‍රීඩා අමාත්‍යාංශය ඒ සඳහා නායක තරුණ සේවා සභාව ඒ සඳහා නායකත්වය ලබා දෙනකොට ඉදිරියේදී මම හිතන්නේ අපිට නාලිකාවකුත් ආරම්භ කරන්න පුළුවන් වෙයි. අපි පෞද්ගලික අංශයත් ආරම්භ කරනවා පුළුවන් නම් ක්‍රීඩා නාලිකාවක් ආරම්භ කරන්න අද ඇවිල්ලා අපේ රටේ. දැන් ක්‍රීඩා විශ්වවිද්‍යාලයට අපි පෞද්ගලික අංශයට අපි ආරාධනා කළ තිනවා ක්‍රීඩා විශ්වවිද්‍යාලය ආරම්භ කරන්න. ඉතින් මම විශ්වාස කරනවා ඉදිරියේදී පෞද්ගලික අංශය මේ ක්‍රීඩා විශ්වවිද්‍යාලයත් ක්‍රියාත්මක කිරීමේදී අපිට දායකත්වය ලබා දෙයි කියලා මම ඉතක නිරන්තරයෙන් අපිත් එක්ක සාකච්ඡා කරනවා ඒ ඇවිල්ලා පෞද්ගලික අංශය මේ සඳහා ආයෝජනය කරන්න. ඉතින් අපි හොඳම කණ්ඩායම් බලලා ඒ සඳහා අවස්ථාව ලබා දෙන්න ජනාධිපතිතුමාට කියලා සූදානම් කියන එක මේ වෙලාව මතක් කරනවා.